සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. මං අද ඔයාලට ඇග්ලෝනිමා පැල ටිකක් තමයි අරගෙන ආවේ. ඉතින් බලමු මොනවද ඒ පැල කියලා. මේ ලස්සනට කොළ පාට සුදු පාට මිශ්‍ර වෙලා තමයි ගහ හැදිලා තියෙන්නේ. මේකත් කහ පාට මිශ්‍ර වෙලා තමයි, කොළයි කහයි මිශ්‍ර වෙලා තමයි ඒ ගහත් හැදිලා තියෙන්නේ. මේ ගහත් ඒ වගේ. මේකත් හරිම ලස්සන රටාවක් තමයි ඒකෙත් තියෙන්නේ. මේ ගහත් ඒ වගේ හරිම ලස්සනයි. මේක කොළ පාට, රතු පාට, කහ පාට හැම පාටින්ම වාගේ මිශ්‍ර වෙලා හරිම ලස්සනට ඒ ගහත් හැදිලා තියෙනවා. මේ ගහත් ඒ වගේ කොළ පාටකේ සුදු පාට හරිම ලස්සන කොළයක් තමයි ඒකත්. මේකත් ඒ වගේ. ඉතින් මෙතන තියෙනවා පැල අටක්. මේ පැල අට මං ඔයාලට 1200කට දෙනවා. ඔයාලා ගන්න කැමති නම් WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 077 9 5 4 1 1 3 8 077 9 5 4 1 1 3 8. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි.